අද ගොඩක් වැදගත් වීඩියෝ එකක්. අද වීඩියෝ එකේ මම ඔයාලට කියන්නම් මේ හැමෝම බය වෙලා ඉන්න මේ FTX exchange එකේ තියෙන issue එක. ඇත්තටම හොඳ දෙයක් වෙන්නේ කොහොමද කියලා මේ ක්‍රිප්ටෝ වල අනාගතයට. මේක ඔයාලගේ ජීවිතේ, ඔයාලගේ මේ පරම්පරා ගානකටම ඔයාලට ලැබෙන ලොකු අවස්ථාවක් මේක. මේකට කියන්නේ මේ generational opportunity එකක් කියලා. ඒ කියන්නේ generational wealth එක develop කරන්න හම්බෙන one and only chance එකක් වෙන්න පුළුවන් මේ opportunity එක. ගොඩක් අය බය වෙලා ඉන්නවා. මම දැක ලංකාවේ ගොඩක් අය කතා කරනවා මේ exchange වලින් crypto එළියට ගන්න, ඔයාලගේ hardware wallets වලට දාගන්න කියලා ගොඩක් අය කතා කරනවා. crypto වලින් ටික කාලයකට ඈත් වෙලා ඉන්න, right? එහෙම ගොඩක් අය කතා කරනවා. ඉතින් මේක සාමාන්‍ය retail traders ලගේ ගැටලුවක්. ඒකට හේතුව තමයි මේ වගේ මාකට් එක පැනික් වෙන අවස්ථාවල එයාලා කරන්නේ එයාලඟ තියෙන crypto විකුණලා නැත්නම් sell කරලා ටක් ගාලා අඩුවට sell කරලා මාකට් එකෙන් එක්සිට් වෙන එක. හැබැයි එයාලා ආයේ මාකට් එකට එන්න වෙනවා Bitcoin price එක මේ ආයේ 60000 විතර ගියාට පස්සේ ඔන්න ආයේ මාකට් එකට එන්න වෙනවා. 15000 Bitcoin ගන්න තිබ්බෙක් ගන්න නැතුව බය වෙලා මාකට් එකේ එළියට ගිහිල්ලා ආයේ බුල් රන් එකක් එනකොට මාකට් එකට එන්න වෙනවා. ඉතින් මෙන්න මේ අවස්ථාව හරිම කලාතුරකින් එන්නේ විශේෂයෙන් මේ FTX issue එක හරිම වැදගත් ක්‍රිප්ටෝ වලට. විශේෂයෙන් ක්‍රිප්ටෝ වල අනාගතේ ක්‍රිප්ටෝ ලෝකේ ස්ථාවර වෙන්න මේ FTX exchange එක කඩා වැටීම. ඒතර කට්ටිය කියන ඊළඟට BINANCE කඩා වැටෙනවා කියලා. crypto.com දැන් කඩන් වැටෙන ළඟයි. ඒතකොට මේ වගේ BlockFi ගොඩක් BlockFi කියන exchange එකත් එයාලගේ withdrawals නැවැත්තුවා. ඉතින් මේ වගේ ප්‍රශ්න ගොඩක් එනවා. ඉතින් මෙතෙන්දි මම ඔයාලට කියන්නම් මෙන්න මේ වගේ ප්‍රශ්න ඇතිවීම කොච්චර වැදගත්ද කියලා මේ ක්‍රිප්ටෝ වල ස්ථාවර බව ඇති වෙන්න. මුලින්ම කියන්න ඕනේ මේක මගේ පුද්ගලික concept එකක් නෙවෙයි. මේක ගොඩක් internationally විශේෂයෙන් මේ traders ලා නෙවෙයි professional investors ලා කතා කරන concept එකක් මම අද ඔයාලට කියන්නේ. මම ගොඩක් පිටරට groups වල ඉන්නවා, වෙන Discord groups වල වගේ ඉන්නවා. ඉතින් එතෙන්දී ආපු අදහස් තමයි මම ඔයාලට මේක පෙන්නන්නේ. මෙතෙන්දී ඔයාලා දැන් හැමෝම බලාගෙන ඉන්නේ මේ bull market එකක් එනකන්නේ. bull market එක කියන්නේ crypto දැන් price එක කොහොම වැඩි වෙන market එකක් එයි කියලා. ඉතින් ඊළඟ bull market එක මේ කලින් bull markets වගේ එසේ මෙසේ bull market එකක් නෙවෙයි. ඒක retail traders ලා අපි වගේ traders ලා එකතු වෙලා තමයි කලින් bull markets හැදුනේ. retail traders ලා මන් නෙවෙයි ලොකු millionaires ලා එකතු වෙලා Michael Saylor වගේ අය buy කරනකොට ඒ වගේ bull market එකක් හැදුනා. නමුත් ඊළඟ bull market එක එහෙම ලේසියෙන් හදන්න පුළුවන් bull market එකක් නෙවෙයි. ඊළඟ bull market එක ඇති වෙන්න නැත්නම් all time high Bitcoin එක all time high එක reach කරලා Bitcoin එක ඩොලර් ලක්ෂ සීමාවට යන්න අනිවාර්යයෙන්ම මේ institutional money ඊළඟ මුල් මාකට් එක හදන්න අනිවාර්යයෙන්ම මේ institutional money ක්‍රිප්ටෝ මාකට් එකට එන්ටර් වෙන්න ඕනේ. මොකද මේ institutional money කියන්නේ? institutional money කියන්නේ ලොකු funds, right? එතකොට ලොකු companies වල සල්ලි බිලියන ගණන් වලින් ක්‍රිප්ටෝ මාකට් එකට එන්න ඕනේ. එහෙම ක්‍රිප්ටෝ මාකට් එකට එන්න නම් ලෝකෙ ඉන්න බිලියනර්ස්ලා එහෙම නිකන් මේ ක්‍රිප්ටෝ වල ඉන්වෙස්ට් කරන්නේ නැහැ. දැන් ඇමරිකන් වල එහෙම ස්ටොක් මාකට් ගත්තාම තියෙන S&P 500 කියලා. ඒ කියන්නේ ලෝකෙ ඇමරිකාවේ තියෙන companies funds එකතු කරලා index fund එකක් හදලා තියෙනවා. එතකොට ඒ වගේ fund වල තමයි මේ billionaires ලොකු companies invest කරලා තියෙන්නේ. එයාලා කෙලින්ම ගිහිල්ලා bitcoin buy කරන්න ගොඩක් වෙලාවට පෙළඹෙන්නේ නැහැ. හැබැයි මේ institutional money අපිට ඕනේ bull market එකක් ඇති වෙන්න. ඉතින් මේ institutional money crypto market එකට එන්න වෙන්න තියෙන්න ඕනේ වැදගත්ම කාරණේ. අනිවාර්යයෙන්ම තියෙන්න ඕන සාධකය තමයි මේ ETF approve වෙන්න ඕනේ. විශේෂයෙන්ම American base, US base approve එකක් හම් වෙන මේ ETF එකට. මේ ETF එකක් කියලා කියන්නේ මේ ඉංග්‍රීසියෙන් exchange traded fund කියන එක. ඒ කියන්නේ හිතන්නකෝ මේ technology sector එක එකතු කරලා ඒකේ share market එකේ තියෙන technology sector එකේ තියෙන companies 100ක් තියෙනවනේ. ඒ 100 එකතු කරලා fund එකක් හදලා තියෙනවා. එතකොට ඒ ටෙක්නොලොජි සෙක්ටර් එකටම තමයි ඉන්වෙස්ට් කරන්නේ. ඒ ටෙක්නොලොජි සෙක්ටර් එකේ ඇවරේජ් එක වගේ තමයි යන්නේ. එතකොට ඒ වගේ Bitcoin වගේ ETF එකක් ආවොත් එහම ඩොලර් බිලියන ගණන් Bitcoin වලට ඉන්වෙස්ට් කරන්න පුළුවන් මේ ETF එකක් කරා. එතකොට නිකම් Bitcoin ගත්තා වගේ නෙමෙයි ලොකු security එකක් හම්බ වෙනවා. ඒක නිසා ගොඩක් billionaires institution බලන් ඉන්නේ මේ ETF approve එකක් එනකම් Bitcoin වලට Ethereum වලට වගේ ඒවට. එතකොට එයාලට මේ crypto market එකට enter වෙන්න පුළුවන්. එහෙම enter වුණොත් අනිවාර්යයෙන්ම ලොකු bull market එකට යනවා. හැබැයි මේ ETF එකක් approve කරගන්න එක එසේ මෙසේ දෙයක් නෙවෙයි. මොකද දැන් crypto දැන් කට්ටියම කියන crypto regulation ඕනේ නැහැ කියලා. නමුත් crypto වලට ඇත්තටම regulation අවශ්‍යයි. අනික වැදගත්ම කාරණේ තමයි මේ ETF එකක් approve වුණොත් ගොඩක් ඒවා when ETF approved it opens up everything. ඒ කියන්නේ ETF එක approve වුණාට පස්සේ හැම දෙයකම ගොඩ ලොකු අවස්ථා උදා වෙනවා crypto market එකට එන්න වෙන්න. ලොකු companies වලට විතරක් නෙවෙයි විශේෂයෙන් මේ financial advisors ලා ඉන්නවා ලෝකේ.
විවිධ රටවල එයාලට මේ ඇඩ්වයිස් දෙන්න පුළුවන්. දැන් හිතන්න පෙන්ෂන් ෆන්ඩ් එකක් තියෙන මැනේජර් කෙනෙකුට ඒ ෆන්ඩ් එක මැනේජ් කරන මැනේජර්ට ඇඩ්වයිස් කරන්න පුළුවන් මේ බිට්කොයින් ETF එකේ ආයෝජනය කරන්න කියලා. එතකොට ඒ වගේ ලොකු අවස්ථා ගණනාවක් විවර වෙනවා මේ ETF එකක් ඇප්‍රූව් වුණොත්. ඉතින් මේ ETF එක ඇප්‍රූව් වෙන්න නම් මොකද වෙන්න ඕනේ? හොඳ රෙගියුලේෂන්ස් එන්න ඕනේ. ඉතින් මේ රෙගියුලේෂන් නිකන් එනවද නැහැ. මාකට් එකේ රෙගියුලේෂන් එන්න නම් මාකට් එකේ ලොකු ප්‍රශ්නයක් ඇති වෙන්න ඕනේ. හැමෝටම බලපාන ප්‍රශ්නයක් වෙන්න ඕනේ. ඒක ඇෆෙක්ට් වෙන්න ඕනේ all big players ලට. දැන් මේ ETF issue එක විශේෂයෙන් මේ කලින් වුණ ලූනා වගේ කලැප්ස් එක ගත්තට පස්සේ ඒක ලොකුවට මේ ලොකු big players ලා කියන්නේ ලොකු ඉන්වෙස්ටර්ස් ලට එච්චර බලපෑවේ නැහැ. හැබැයි මේ ETF එක කඩා වැටෙනකොට ඩොලර් මිලියන ගණන් වලින් ඉන්වෙස්ට් කරපු අයට ලොකු ප්‍රශ්නයක් වුණා. විශේෂයෙන් ලොකු ඉන්වෙස්ටර්ස් ලට. විශේෂයෙන් මේ ෂාර්ක් ටැන්ක් එකේ එහෙම ඉන්වෙස්ටර් කෙනෙක් වෙන මේ කෙවින් ඕලියරි කියන අය ඉන්වෙස්ටර්ස් ලා එහෙම එයාලා මේ ප්‍රොෆෙෂනල් ඉන්වෙස්ටර්ස්ලා එයාලගේ හිතන් ඩොලර් මිලියන ගණන් වලින් ලොස් වෙලා තියෙනවා මේ ETF ප්‍රශ්න නිසා. ඉතින් මේ ETF ප්‍රශ්නේ නිසා මේ big players-ලට එෆෙක්ට් එකක් වුණා. එයාලට එෆෙක්ට් එකක් වෙනකොට එයාලා මේ රෙගියුලේෂන් දාන්න මේ higher authorities එකට ලොකු මේ ෆෝස් එකක් දෙනවා. අනික වැදගත්ම කාරණේ මේ crypto.com වත් මේ FTX එකවත් මේ ලූනා ප්‍රශ්නවත් මේ හැම එකක්ම මේ මොනවාවත් මේ ක්‍රිප්ටෝ වල ප්‍රශ්නයක් නෙවෙයි. Bitcoin එකේ කෝඩ් එක හැක්කුන්නේ නැහැ. ඉතින් මේකට ප්‍රශ්නයක් වුණේ නැහැ. ඒ නිසා මේක මේ ක්‍රිප්ටෝ වල ප්‍රශ්නයක් නෙවෙයි. හැබැයි මේ එක්ස්චේන්ජ් වල ප්‍රශ්නයක්. රයිට් එක්ස්චේන්ජ් වල platform වල මේවා මේ හසුරන අයගේ මේ වෙන මේ ඩීලර්ස් ලාගේ. ඒ කියන්නේ Bitcoin අපිට සෙල් කරන ඩීලර්ස් ලානේ ඔය ඉන්නේ. එයාලගේ ප්‍රශ්නයක්. නැත්නම් Bitcoin එකේවත් Ethereum එකේවත් ප්‍රශ්නයක් නෙවෙයි. ඒ නිසා හැමෝටම දැන් තේරෙලා තියෙන මේක ක්‍රිප්ටෝ වල ප්‍රශ්නයක් නෙවෙයි. හරියට රෙගුලේෂන් ආවනම් මේක හොඳට අරන් යන්න පුළුවන් කියලා. මොකද දැන් මෙච්චර ප්‍රශ්නයක් වෙලා තියෙද්දි Bitcoin 16000 හෝල්ඩ් වෙලා තියෙනවා. මේක මේ වෙනකම් මේ ක්‍රිප්ටෝ වලට ආපු ලොකු ප්‍රශ්නයක්. ඒත් Bitcoin 16000 අල්ලගෙන ඉන්නවා. right? ඉතින් අනික් වැදගත්ම එක තමයි මෙන්න මේ අවස්ථාවේ අපි මේ ඇඩ්වාන්ටේජ් එක අපි ගන්න ඕනේ. තව අවුරුදු 10කින් ඔයා ආපහු හැරිලා බලනකොට ඔයාට මේ අවස්ථාව තේරෙයි අපි තව අවුරුදු 10කින් අපිට පස්සට යන්න පුළුවන් නම් කියලා. මම කියන්නේ මේක කිසිම ෆයිනෑන්ෂල් ඇඩ්වයිස් එකක් එහෙම නෙවෙයි හොඳේ. මේ ඔයාලගේ සල්ලි මේ Bitcoin වලට ක්‍රිප්ටෝ වලට දාන්න කියලා එහෙම නෙවෙයි මම කියන්නේ. එහෙම දාන්න එපා. හෙට Bitcoin එක සමහර වෙලාවට Bitcoin කෝඩ් එක මොන හරි හැක් වෙලා කියලා Bitcoin එක බිඳුවට යන්න පුළුවන්. ඒක හින්දා මම මේ සල්ලි දාන්න කියලා නෙවෙයි කියන්නේ. මම මේ ඔයාලගේ এডুকেෂන් පර්පස් විතරයි කියන්නේ. ඒ වුණත් දැන් ඔයාලා සමහරවිට දැන් හිතනවානේ මේට අවුරුදු 10කට කලින් අපරාධ Bitcoin එක ඩොලර් 10 තියෙනකොට මට ගන්න තිබ්බා කියලා. හැබැයි අද ඉඳන් 2032 2033 දී විතර Bitcoin එක 500,000 විතර තියෙනකොට හිතේ එදා ක්‍රෑෂ් එකේදී මට ගන්න තිබ්බනේ කියලා. තේරුණාද? ඉතින් ඒක නිසා මෙන්න මේ අවස්ථාව හරියට ප්‍රයෝජනට ගන්න ඕනේ. හැබැයි හැම වෙලේම හිතන්න ඕන දෙයක් තමයි ඔයාලා ඩොලර් 1000ක් තියෙනවා නම් කිසිම වෙලාවක ඩොලර් 1000ක බයි කරන්න එපා. අනිවාර්යයෙන්ම ඩොලර් කොස්ට් ඇවරේජ් තමයි කරන්න ඕනේ. ඉතින් මට අද ඔයාලට කියන්න ඕනේ හදිස්සියේ මේ වීඩියෝ එක මම කරේ කිසිම ස්ක්‍රිප්ට් එකක් මුකුත් හදාගත්තේ නැහැ. මම දැනගත්ත කාරණා ටිකක් නිකන් මේ වයිට් බෝඩ් එක ලියලා මේ කතා කරේ. ඒ නිසා සමහර ඒවා පිළිවෙලට නැතුව ඇති. හැබැයි මේක මම කියන්න ඕනකම තිබුණේ ගොඩක් අය කලබල වෙලා තියෙනවා. කලබල වෙන්න එපා කිසිම දෙයකට. මෙහෙම එකවර Binance එකේ එහෙම වැටෙන්නේ නැහැ. FTX මේ විදිහට වැටෙන ප්‍රධානම හේතුව තමයි එයාලගේ wealth එක FTT token එක විදිහට තියාගෙන ඉඳීම. right? ඩොලර් බිලියන ගාණක් එයාලගේ balance sheet එක බැලුවට පස්සේ ඩොලර් බිලියන ගාණක් එයාලගේ balance sheet එක තියෙනවා. හැබැයි ඒකෙන් සෑහෙන ඩොලර් බිලියන ගාණක්ම තියෙන FTT token එක. FTT token එක තමන්ගේ exchange එකේ token එක ඒ value එක තියාගන්න තේරුමක් නැහැ. right? ඒක දැන් Binance එකේ එහෙම නැහැ. එතකොට දැන් අපි ගත්තොත් එහෙම එයාලගේ balance sheet එළියට දාලා තියෙනවා. මුලින්ම කියන්න ඕනේ මගේ මේ FTX එකේ account එක කවදාවත් තිබිලත් නැහැ. මම හදලත් නැහැ. මගේ kucoin එකේ එතකොට bybit එකේ Finex එකේ එහෙම තියෙනවා Binance එකේ. ඒ හැම එකම එයාලා balance sheet එළියට දාලා තියෙනවා. මේ හිතන් අපිට ආවා විශේෂයෙන් kucoin එකේ එහෙම කෙලින්ම එයාලගේ කොච්චර එයාලගේ වත්කම් තියෙන්නේ කොහොමද කියලා. ඒවා බැලුවට පස්සේ එයාලා ගොඩක් වත්කම තියෙන Bitcoin වලයි Ethereum වලයි. එයාලා දැන් KCS token එකේ kucoin exchange එකේ එහෙම ලොකු වත්කමක් නැහැ. අනිත් US dollars විදිහට එයාලගේ තියෙනවා. ඉතින් මේ හැබැයි FTX එකේ ප්‍රශ්න උනේ එයාලගේ වත්කම ගොඩක් තියාගෙන තියලා තියෙන එයාගේම token එකකින්. එයාලට එයාලගේ token එක ඕන තරම් print කරන්න පුළුවන් නේ. ඒක නිසා අන්න එක තමයි ප්‍රශ්න උනේ. ඒ නිසා exchange එහෙම එකවර ඩෝංගල කඩාන වැටෙන්නේ නැහැ. ඒ නිසා බය වෙන්න එපා, කලබල වෙන්න එපා. මේවා මේ crypto ෆීල්ඩ් එකට ක්‍රිප්ටෝ වලට මේවා සාමාන්‍ය දේවල්. ඒ නිසා කලබල නොවි ඔයාලා ගමන යන්න. අදත් ලොකු ට්‍රේඩින් අවස්ථා හැම තිබුණා. ඉතින් ඒ වගේ උපරිම ප්‍රයෝජන ගන්න. හරි එහෙනම් අපි තව වීඩියෝ එකකින් හම්බෙමු. එතකන් ඔයාලට සුබ දවසක්.